Hello guys, අයිබෝවන් තෙරුවන් සරණයි යාලා හැමෝටම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද කියා දෙන මෙන්න මේ doormat design එක ගොතන විදිය table mat වලට උනත් ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ doormat එක ගොතාගන්නේ කියලා. මේ තියෙන්නේ මම ගොතන කටුව. මම doormat ගොතලා ඉතුරුණු t-shirt යාන් කීපයකුත් තියෙනවා. ඔයාලට කැමති පාට නූල් ගන්න පුළුවනි. ටී-ෂර්ට් යන කිලෝ ගානට තමයි වෙළඳ පොලේ මිලදී ගන්න තියෙන්නේ. නූල් බෝල ගනිද්දි ටී-ෂර්ට් යාන් විතරක්ම ගන්න, වෙනත් නූල් ගන්න එපා. ගොතන්න අමාරුයි. මුලින්ම අපි දන්වැල් ගොතා ගන්න ඕනේ. දන්වැල් 8ක් ප්‍රමාණවත්. මේ විදියට කැමති විදියට නූල රඳව ගන්න අතේ තමන්ට පහසු විදියට මේ වගේ දන්වැල් 8ක් ගොතා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ විදියට එකිනෙක සම්බන්ධ කරගන්න ඕනේ. නැවතත් අපි දන්වැල් 3ක් ගොතාගෙන මේ විදියට දන්වැල් 3ක් ගොතාගෙන පිරවුම් දාන විදියටම හැබැයි නූල පාන්නන්නේ නැහැ. මේ විදියට ලූප්ස් ආකාරයට මේ විදිහට 1 2 3ක් අරගන්න ඕනේ. පිරවුම් ගොතන විදිහටමයි පටන් ගන්නෙ. මං හිතන්නේ පැහැදිලි ඇති. දැන් ඊට පස්සේ නූල මේ විදිහට පන්නන්න ඕනේ. මේ වගේ හැඩයක් තමයි ආවේ. අපි හිතමුකෝ මල් පෙත්තක හැඩයක් කියලා. ආයෙම දන්වැල් 3ක් ගොතාගෙන මේ වගේ මල් පෙති 6ක් තමයි ඕන වෙන්නේ මේ මුදුව සම්පූර්ණ කරන්න. මල් පෙත්තක් අතරට හැම වෙලාවෙම දන්වැල් 3ක් එනවා. හරිම වටින කලාවක් මේ ගෙතුම් කලාව කියන්නේ. නූල් වූල් වලින් ගොතන්න අමාරුයි නම් මේ විදිහට ටී-ෂර්ට් යාන් වලින් පුරුදු වෙන්න කවදා හරි ඔබට ප්‍රයෝජනවත් වේවි. ඕන කෙනෙකුට ගොතන්න පුළුවන් මේක බලාගෙන හිටියොත්. කලින් පුහුණුවක් අවශ්‍ය වෙන්නේ නැහැ ඇත්තටම. ඉතින් මේ විදිහට වටේටම ගොතාගෙන යන මල් පෙති 6ක් වගේ ඒවි. දැන් අපි ගොතලා ඉවරයි. දැන් මේ විදිහට සම්බන්ධ කරගත්තා. දැන් පේනවා ඔබට මල් පෙති 6ක් ඇවිත් තියෙනවා. මල් පෙති 6ක් අතරට දන්වැල් 3ක් ඇවිත් තියෙනවා. දැන් අපි යමු ඊළඟ පියවරට. ආයෙම දන්වැල් 3ක් ගොතා ගන්න ඕනේ. හැම වෙලාවෙම දන්වැල් 3කින් තමයි පටන් ගන්නෙ.
ඊට පස්සේ අපි ගොතන්නේ මේ විදියට පිරවුම් 6ක්. දංවැල් 3 ගෙතුවට පස්සේ මෙතෙන්ට පිරවුම් 6ක් ගොතා ගන්න ඕනේ මේ හිඩසට. මේ රටා දෙක විතරයි මේ ඩෝමැට් එක පුරාවට තියෙන්නේ. කලින් අපි මල් පෙත්තක හැඩය ගොතා ගත්තා. ඊට පස්සේ ආයේ පිරවුම් 6ක් ගොතා ගන්නවා මෙතෙන්ට. ඒ රටා දෙක විතරයි මාරුවෙන් මාරුවට දිගටම යන්නේ. තමන්ට කැමති ප්‍රමාණය වට ප්‍රමාණය වැඩි කරගෙන ඩෝමැට් එකේ විශාලත්වය වැඩි කරගන්න පුළුවන්. මෙතන මේ විදිහට දංවැල් 6ක් ගොතා ගත්තා. නමුත් මම මෙතෙන්දී පටන් ගනිපු දංවැල් 3ත් එක පිරවුමක් විදිහට අරගෙන තියෙනවා. ඔයාලට පේනවා නැත්නම් ඩිසයින් එක වෙනස් වෙනවා. ඔයත් ඒ විදිහට කරන්න. ඊට පස්සේ දංවැලක් ගොතලා ආපහු ඊළඟ හිඩසටත් පිරවුම් 6ක් දාගන්න ඕනේ. මේ විදියට මේ හැම හිඩසටම පිරවුම් 6 ගානේ ගොතලා අපි මේ වටයත් සම්පූර්ණ කරගමු. ඊට පස්සේ මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. මේ තියෙන්නේ වට දෙකක් ගොතලා ඉවරුණු අපේ ඩෝමැට් එක. ඊට පස්සේ අපි තව පාටක් එකතු කරගනිමු. නූල මේ විදියට සම්බන්ධ කරගන්න. අපි ගොතාගෙන ආපු නූලත් අලුතෙන් සම්බන්ධ කරන නූලත් දෙකම එකතු කරලා තදින් ගැටයක් දාගන්න පුළුවන්. නැවත අපි දංවැල් 3කින් තමයි පටන් ගත්තේ. ඒ දංවැල් 3 ගොතන්නේ කලින් වටේ දංවැල් 3 ගොතාපු තැනට දකුණු පැත්තේ. පිරවිල්ලක් විදියට ගත්තේ අපි දංවැල් 3. ආන්න ඒ දංවැල් 3ට දකුණෙන් තමයි අලුත් පියවරේ දංවැල් 3 ගෙතුවේ. ඊට පස්සේ අපි අර කලින් විදියමයි ලූප්ස් ආකාරයට මේ වගේ මල් පෙත්තක හැඩය ගන්න මේ වගේ ගොතා ගන්න ඕනේ. කලින් විදියමයි ආයෙ දංවැල් 3ක් ගොතලා පිරවුම් 3ක් ඇර 3ක් මේ විදියට අපි පිරවුම් 6 6නේ ගෙතුවේ. ඒ පිරවුම් 6 දෙකට බෙදලා පිරවුම් 3ක් ඇර 3ක් මේ විදියට මල් පෙත්තක හැඩය ගොතා ගන්න ඕනේ. මල් පෙත්තක් අතරට දංවැල් 3ක් එන්නත් ඕනේ. ඉතින් මං හිතනවා පැහැදිලි ඇති කියලා. ගැටලුවක් වුණොත් කමෙන්ට් එකක් දාන්න. හොඳට බලාගෙන හිටියොත් මේක බලාගෙන ගොතන්න පුළුවන් මම හිතන්නේ. මේ රටා දෙක විතරමයි යන්නේ.
ඉතින් මේ විදිහට මේ රවුම ගොතාගෙන යන්න. ඊට පස්සේ මේ විදිහට සම්බන්ධ කරගන්න. දැන් මේ වගේ හැඩයක් තමයි එන්නේ. නැවත තියෙන්නේ අපිට දන්වැල් 3ක් ගොතලා පිරවුම් රටාව යන්න. දන්වැල් 3කින් තමයි පටන් ගන්නෙ මතක තියාගන්න. මේ විදිහට දන්වැල් 3ක් ගොතලා අපිට තියෙන හැම හිඩැසකටම කලින් වගේ පිරවුම් 6ක් ගොතන්න. එතෙන්දී පිරවුම් 5යි ගොතන්නේ මොකද දන්වැල් 3ත් එක පිරවුමක් විදියට ගන්න නිසා අනිත් හැම තැනටම පිරවුම් 6ක් එන්න ඕනේ. ඉතින් මේ විදිහට වටේටම ගොතාගෙන යන්න. දැන් ඉතින් කියා දෙන්න අවශ්‍ය නැහැ. පළවෙනි දෙවෙනි රටා දෙකම තමා දිගටම යන්නේ. මේ විදිහට ගොතලා බලන්න. ඔබට පේනවා ඇති පිරවුමක් මල් පෙත්තක හැඩයක් පිරවුම් රටාව මල් පෙත්තක හැඩේ මේ විදිහට තමයි දිගටම ඇවිත් තියෙන්නේ. මේ තියෙන්නේ එහෙම ගොතලා ඉවර වුණු doormat එක. ටේබල් මැට් වලට ගන්නව නම් මේ ප්‍රමාණයෙන් උනත් නතර කරන්න පුළුවනි. ඊට පස්සේ ආයෙ මෙතෙන්ට මම කළු පාට යොදාගෙන මගේ doormat design එක අවසන් කරා. දැන් පෙනුම මේ විදියටයි තියෙන්නේ. ඇත්තටම හරිම සරලයි ලේසි ගෙතුම් රටා දෙකක් තියෙන්නේ. ඕන කෙනෙකුට ගොතන්න පුළුවන්. ඉතින් මේ වගේ ටේබල් මැට් උනත් මේ විදිහට ගොතා ගන්න පුළුවන්. අදට මගේ වීඩියෝ එක අවසන් කරනවා මේ විදියට. ආයෙ දවසක හමු වෙමු. සතුටින් ඉන්න. තෙරුවන් සරණයි හැමෝටම.